නොයෙකුත් ක්‍රීම් වර්ග ගෑවට බලාපොරොත්තු වුණ ප්‍රතිඵලය ලැබුණේ නෑ නේද? අපි අද ඔයාට කියලා දෙනවා ඉන්දියාවේ දැන් බොහෝ ජනප්‍රිය ස්කින් වයිටනිං ඩ්‍රින්ක් එකක් ගැන. මෙය පානය කරපු බොහෝ දෙනෙකුට සති දෙකකින් පමණ ප්‍රතිඵල බලාගන්න පුළුවන්කමක් ලැබුණා. අපි මේ සඳහා මුලින්ම ගන්නේ බීට්රූට්. බීට්රූට් වල විටමින් C සහ ඇන්ටිඔක්සිඩන්ට් තියෙනවා. මෙමගින් අපේ සමේ අඳුරු වැඩි කරන මෙලනින් නිෂ්පාදනය වීම අවම කරනවා. ඒ වගේම සමේ සුදු පැහැය වැඩි කරගන්නට අවශ්‍ය පෝෂක ගුණද මෙහි අන්තර්ගතයි. දෙවනුව අපි එකතු කරගන්නවා කැරට් කෝප්ප කාලක් පමණ. කැරට් වලට කොලජන් නිෂ්පාදනය වැඩි කිරීමට පුළුවන්. එමෙන්ම සමේ හානි වූ කොටස් අලුත් වැඩියා කිරීමටද කැරට් වලට හැකියාව තිබෙනවා. දැන් අපි මෙයට තක්කාලි ගෙඩි භාගයක් පමණ එක් කළ යුතුයි. තක්කාලි වලට සමේ තරුණ භාවය රැකගන්න පුළුවන්. පිපිඤ්ඤා කෝප්ප කාලක් පමණ දැන් මේකට එකතු කරන්න. විටමින් C අන්තර්ගත පිපිඤ්ඤා මෙලනින් නිෂ්පාදනයට බාධා කරනවා. දැන් මේ සියල්ලට ජලය අඩු කෝප්ප භාගයක් එකතු කර හොඳින් බ්ලෙන්ඩ් කරන්න. හොඳින් බ්ලෙන්ඩ් වූ පසුව මෙය පෙරා එයට දෙහි ගෙඩි භාගයක උස එකතු කරන්න. දෙහි මගින් මෙම පානයේ ඇති පෝෂක කොටස් ශරීරයට උරා ගැනීම පහසු කරනවා. ඔබගේ ප්‍රතිඵල අපිට කියන්න. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට අපව සබ්ස්ක්‍රයිබ් කරන්න.